හා හා වැනෙන්නේ නැතුව නැගපල්ලා. වටේ ඉන්න උන් හිතයි යකෝ අපි බීලා ඉන්නේ කියලා. ඉත්තකින් කෑවනේ තොපි. අයියෝ මෙලොව වැඩක් බෑනේ තොපිට මාෆ්වත් කරන්න. හා හා ආයි පාරක් කරමු කරමු කරමු. මේ පාර නම් වැඩේ හාන්න නැතුව කෙලින් හිටපල්ලා. ආන් අර වටේ ඉන්න කෙල්ලෝ ටිකයි පිරිමි ටිකයි ඔක්කොම අපි දිහා බලාගෙන ඉන්නේ. වැඩේ නම් හාන්න එපා. විලි ලැජ්ජාවේ සන්තෝෂේ බැරුවේ තමයි යන්න වෙන්නේ මෙතනින්. වැඩේ හාන්න එපා, හරියට නැගපල්ලා. හරි හරි. ඔව් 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 ඔහොම නතර කරපල්ලා. උඹලට බෑ වැඩේ. උඹ වැඩේ ආයේ හානවා. මට දීපල්ලා මං නගින්නම්. හිටපල්ලා. ඔන්න බලාපල්ලකෝ මගේ වැඩ. මම ඉතින් නැගලා වටේටම කැරකිලා බල්ටියකුත් ගහලා තමයි පනින්නේ. බලපල්ලකෝ. අපි හිටපු පුතේ මේ පොල්ල අල්ලගනින්කෝ. මං නැග්ගට පස්සේ උඩට දීපන්. වටේටම පේන්න මුන්ට වැඩ දාලා වැඩක් පෙන්නලා මං පනින්නම්. බලාගෙන හිටපල්ලකෝ. කිව්වා වගේ නෙමෙයි මටත් පත බෑවෙන්න වෙයිද දන්නේ නෑ උඩ ඉඳලම. ඒ වුණොත් විලි ලැජ්ජාවේ බෑ ඕයි. පත බෑවුණොත් එහෙම හිනා වෙන්න එපා ඕයි ඈ..